ගුණාත්මක වේග පන්දු යවන ක්‍රීඩකයා අතීතය තුළ දර්ශන කොන්ක්‍රීට් නිගම්බෝ ලුක්සෑනි ප්‍රසිද්ධ කණ්ඩායම් නියෝජනය කරමින් කැපී පෙනෙන දස්කම් ප්‍රදර්ශනය කළ ලද ක්‍රීඩකයා ප්‍රථම පන්දුවම නිශාන්ත වීරකෝන් හමුවේ මැනවින් යොමු කරා ලකුණු 2ක් ලෙසයි දැක්වෙන්නේ මේ විදිහට. නැවතත් සූදානම් තම සීමාවේ සිට දිවෙනවා මීළඟ පන්දු යොමු කරන්නට බුද්ධික ද සිල්වා මහතා පාසු කරමින් ඇවර අලංකාර ඉස්කා පන්දු පහරක් එල්ල කරන්නට සමත්කම් දක්වා පන්දුව ඩීප් බැක්වර්ඩ් පොයින්ට් දෙසින් හතරේ සීමාව පසු කරේ කිසිම වැදගත් පන්දුවක් ප්‍රථම පන්දු වාරයේ දිවෙනවා තම සීමාවේ සිට ප්‍රසන්න ධම්මික ඇවර ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පන්දු පහර එල්ල කරනවා ලොං ඔන් කලාපයෙන් මිලින ප්‍රිය ශාන්ගේ හිසට ඉහළින් යක් පන්දු හතරකට මුහුණ දෙමින් නිශාන්ත වීරකෝන් එක් පන්දුවකට මුහුණ දෙමින් එක් ලකුණක් ලබා ගන්නට සමත්කම් දක්වා තිබෙනවා. දෙවන පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නට මිලින ප්‍රියශාන් පන්දු යැවීම සඳහා කැඳවා තිබෙන ක්‍රීඩකයා ප්‍රථම පන්දුව ඉතේ තුල නාරාහෙම්පිට ශක්ති හෝමාගම එක්සත් වැනි ප්‍රබල කණ්ඩායම් වලට සිය දායකත්වය ලබා දුන් ක්‍රීඩකයා ඇවර වේගය වැඩි කරමින් ක්‍රියාත්මක කළ ලද පන්දුව පිත්තටම පන්දුව යොමු වූයේ දයාබර ක්‍රීඩාලෝලී හිත උතුරි වමතින් පිත්ත හසුරවන ප්‍රවේගකාරී වමත් පිතිකරුවා වෙනස් පොළොන්නා කණ්ඩායමේ අත්දැකීම් සපිරි ක්‍රීඩකයා ඇවර පහර එල්ල කරනවා වීරකෝන් ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පන්දු පහරක් එල්ල කරන්නේ වමත් පිතිකරුවා. නවක පන්දු යවන්නා ලෙස සරත් මధుෂ්ක පන්දු යැවීම සඳහා කැඳවා තිබෙන ක්‍රීඩකයා මොරටු පුරවරයෙන් ලාංකීය සැහැල්ලු පන්දු ක්‍රිකට් ක්‍රීඩාවට දායාද කරන ලද අද්විතීය පන්දු යවන්නා එවර ප්‍රථම පන්දුවම මැනවින් යොමු කරන්නට සමත්කම් දක්වා කෙසේ වෙතත් තවත් පන්දු හතරක් ඉතිරිව තිබෙනවා මේ ඉනිම තුල. දිවෙනවා මීළඟ පන්දු යොමු කරන්නට. එවර මයුර ප්‍රබෝධ ඔන් ඩ්‍රයිව් පන්දු පහරක් එල්ල කරේ පන්දුව ඈ තියෙනවා අඩි මිඩ් විකට් දෙසට වන්නට එක් ලකුණු පන්දු යොමු කරන්නට ලකුණු සංඛ්‍යාව ලකුණු 25යි පන්දුවට පහර දෙන වේනොස් පොළොන්නා කණ්ඩායමේ ලකුණු පුරව ඇවර ඉතාමත් තියුණු පන්දුවක් යොමු කරේ. වේගය වැඩි කරමින් මයුර ප්‍රබෝධ හමුවේ මයුර ප්‍රබෝධ රන්නට පැතුම් තරංග කැඳවා තිබෙන්නේ ආරම්භක පිතිකරුවන් හැටියට. මොහමඩ් රිකාස් සමග අකිල ජයලත් ආරම්භක පිතිකරුවන් හැටියට ක්‍රීඩා පිටියට ප්‍රවිෂ්ඨ වී තිබෙන්නේ. ප්‍රාපට පැමිණියේ දිවෙනවා. රයිඩ් ආමෝද විකට් ආකාරයෙන් මීළඟ පන්දු යොමු කරන්නට එවර ඉතාමත් හොඳ පන්දුවක් යොමු කරේ. මොහොමඩ් ඔහුටද ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අශාන්ත ලෙප්පාත් අද දිනය තුල සංසිද්ධිය තුල දක්න නොලැබෙන ක්‍රීඩකයෙක්. එවර ෆුල් ෆන දස්කම් අතර සිටින ක්‍රීඩකයෙක් දයාබර ක්‍රීඩාලෝලී හිතවතුනි. දිවෙනවා දක්වනත් මද වේග පන්දු යවන ප්‍රථම පන්දුව ඉතාමත් තියුණු පන්දුවක් යොමු කරේ ස්කාරම් ආකාරයට පන්දු යවන ක්‍රීඩකයා නිශාන්ත වීරකෝන් කණ්ඩායමේ නායකවරයා. ක්‍රීඩා පිටියට ප්‍රවේශ වන ක්‍රීඩකයා අතීතය තුළ ප්‍රශාන්ත ප්‍රේමසිරි මහතාගේ කළමනාකාරීත්වය යටියන YCC කණ්ඩායම නියෝජනය කරමින් කැපී පෙනෙන දස්කම් ප්‍රදර්ශනය කළ ලද ක්‍රීඩකයා එවර පික් පහරක් අයි හුදා මේ වන විට පන්දු දෙකක් එවා දමා තිබෙන්නේ තම පන්දු වාරය තුළ. එවර අකිල ජයලාත් පහර එල්ල කරනවා. කෙසේ වෙතත් පන්දුව ඈතී ගිය ඩී මිඩ් විකට් දෙසට වන්නට ඉතාමත් දක්ෂ පන්දු රැකීමක්. නැවතත් තම සීමාවේ සිට දිවෙනවා හුදා. එවර ඔෆ් ඩ්‍රයිව් පන්දු පහරක් එල්ල කරේ එක් ලකුණක් කරා පිතිකරුවන් පැති මාරු කර ගන්නට සමත් මේ පන්දුව තුළ බොහෝ දේ රැඳී තිබෙනවා මේ තරගයේ දයාබර ක්‍රීඩාලෝල හිතවතුනේ. ඈවර ඉතාමත් තියුණු පන්දුවක් යොමු කරේ අකිල ජයලාත් හමුවේ අකිල ජයලාත් ෆ්ලික් පහරක් එල්ල කරා පන්දු වාරය තියුණු තීරණාත්මක පන්දු වාරය යොමු කිරීම සඳහා කැඳවා තිබෙන ක්‍රීඩකයා ඈවර ප්‍රථම පන්දුවටම ලොෆ්ටඩ් ඔෆ් ඩ්‍රයිව් පන්දු පහරක් එල්ල කරේ උඩ පන්දුවක් ලෙස ඇදී ගිය පන්දු වමත් මද වේග පන්දු යවන ක්‍රීඩකයා දිවෙනවා. ඈවර ඉතාමත් හොඳ පන්දුවක් පිටේ අවුට්සයිඩ් එජ් දැවටෙන පන්දුව විකට් රකින ක්‍රීඩකයා නිශාන්ත ප්‍රිය ක්‍රීඩාලෝල හිතවතුනි මල්ටි එන්ටර්ප්‍රයිසස් සහ පිළිමතලාව අග්නි චැලෙන්ජ් ට්‍රොෆි ක්‍රිකට් තරග මාලාවේ පනදුර සුපර් ෆැෂන් සහ වෙනස් පොළොන්නා අතර තරගයේ මේ වෙන විට වෙන්නට මේ වෙන විට තරගයේ වැඩි ගෞරව අත් කර ගන්නට සමත්කම් දක්වා තිබෙනවා. මේ විට දැඩි සුළඟක් ක්‍රීඩා පිටිය තුළ හමා යන ආකාරයක් පෙනී යන්නේ. තරගයේ ජයග්‍රහණය කරන්නට සමත්කම් දක්වනවා වෙනස් බොළොන්නා ක්‍රීඩකයින්.